අපි හදන්නේ රසවත් හාල්මැස්සෝ බැදුමක්. ටිකක් වෙනස් විදිහට ඉක්මනට හදාගන්නේ කොහොමද කියලා තමයි කියලා දෙන්නේ. ඉතින් ඔයාලා channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. මතක ඇතුව රසවත් අදහසත් අපට පහලින් comment කරන්න. අපි බලමු කොහොමද හදාගන්නේ කියලා. හාල්මැස්සෝ බැදුම හදන්න අපිට ඕන වෙනවා පිරිසිදු කරගත්ත හාල්මැස්සෝ. මේ වගේ මේ හොඳට කඩලා සුද්ධ කරලා හොඳට හොදලා තියෙන්නේ මේ බඩ කොටස ඔළුව විතරක් නෙමෙයි ඊට පහළටම කඩලා හොඳට හොදගත්ත හාල්මැස්සෝ. ඊට පස්සේ මේ ලොකු ලුණු ගෙඩි දෙකක ලුණු තියෙනවා අරගෙන කරපිංචිති 3ක් තියෙනවා. කහ කුඩු චුට්ටක් තියෙනවා. කෑලි මිරිස් තේ හැඳි දෙකක්. අමු මිරිස් කරල් 4ක් 5ක් පලාගෙන තියෙනවා. අපිට රස අනුව ලුණු ඕන. මේ ටික බැදගන්න තෙල් ඕන. එතකොට අපි දැන් ඇතිලිය ක්ලිපේ තියාගෙන තෙල් චුට්ටක් දාගමු. තෙල් එක හොඳට රත් වෙනකන් ඉඳලා අපි හාල්මැස්සෝ ටික එකතු කරගමු. එහා මෙහා කරගෙන හොඳට මේක බැද ගන්න. ටිකක් ලොකු හාල්මැස්සෝ හින්දා පොඩ්ඩක් වෙලා යනවා. දැන් හාල්මැස්සෝ එක හොඳට බැදිලා තියෙන්නේ. අපි මේකට කරපිංච ටික දාගමු. අමු මිරිස් කරල් ටිකක් දාගමු. දැන් අපි අපේ ලුණු ටිකක් දාගමු. ඒකටම කෑලි මිරිස් ටිකක් කහ කුඩු ටිකක් දාගන්න ඕනේ. ඊට පස්සේ අපි ලුණු දාගමු. හොඳට කලවම් කරගන්න දැන්.
කරවල වුණත් තෙල් එකේ ඉස්සෙල්ලා බැදලා ඊට පස්සේ අනිත් දේවල් දැම්මහම රස වෙනසක් තියෙනවා. අපි දැන් මේක විනාඩි 2ක් විතර මෙහෙම මලව ගමු. විනාඩි 2කට විතර පස්සේ ආයෙ පොඩ්ඩක් අපි අනිත් පැත්ත හරව ගන්න ඕනේ මේක. අපි මේක දැන් ඉදිරිය ඉවරයි. ලුණු බලලා ලුණු මදි නම් තව චුට්ටක් එකතු කරගෙන ලිප වහලා කෑමට ගන්න පුළුවන්. ඉතින් එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.